ඔන්න අපි ගාලු කොටුව යන්නයි හදන්නේ. අපි ගිහිල්ලා ගාලු කොටුවේ තියෙන ආමි කැම්ප් එක ගාව තියෙන කඩෙන් පොල් රොටියක් කාලා සුප් එකක් බීලා එමුද? ඔන්න එහෙනම් අපි ගාලු කොටුවේ බලන්න සම්පූර්ණ වීඩියෝ එක. කොටුවට ආවා. දැන් යන මොකන්ද අර දාන්න යන්නේ? මොකද්ද ඒකට කියන්නේ? අනේ මං අපි ටෙඩි එක ගන්න try එකක් ටෙඩි එක ගන්න බලමු. බලමු ගිහිල්ලා. අනේ ඒවා පෙන්නන්න. අක්කා එහා පැත්තට දලු ගන්න. මෙහාට? ඉවරයි ඉවරයි චාන්ස් එක ඉවරයි. නෑ අර පැත්තට කරලා බලමු. ලකි ගිෆ්ට් එක ගන්න බැරි වුණා. අපි ගාලු කොටුවේ තියෙන ලකි ගිෆ්ට් එකේ try කරා චාන්ස් පහක් විතර ගන්න පුළුවන් නේද මචං? ගන්න බැරි වුණා. ගන්න බැරි වුණා. කොහොම කරත් ගන්න බෑ කොච්චර අල්ලගත්තත්. ඉතින් එකක්වත් ගන්න බෑ ඒ වුණාට try කරලා බලන්න ගාල්ලේ ආපු වෙලාවක ලකි ගිෆ්ට් එක ගාලු කොටුවේ ආමි කැම්ප් එක ගාව තියෙන. ලකි ගිෆ්ට් එක try කරා. දැන් අපි යනවා කන්න රොටි කන්න. බලමු රොටි කන විදිය. තිබුණොත්. අපි කොටුවට එනකොට ඉතින් රෑ වුණා. රෑ වුණ නිසා රොටි නෑ, එළවලු රොටි තමයි අද කන්න වෙලා තියෙන්නේ. වැස්ස ඒකයි පරක්කු වුණේ ගොඩක්. දැන් අම්මා අම්මා රොටි කනවා.